හෙලෝ කට්ටිය ඉතින් කොහමද මේ ගොඩ කාලෙකින් වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් වැඩ කරන අතරේ මේ ඔයාලට පොඩි වීඩියෝ එකක් කරන් එන්න කියලා හදන්නේ. අපි අලුතෙන් nic.lk එකෙන් එහෙමත් නැත්නම් domains.lk එකෙන් අලුතෙන් domain එකක් buy කළා. ඉතින් ඔයාලට මේ පේන්න තියෙන්නේ domain එහෙම නැත්නම් nic.lk එකේ dashboard එකට මම දැන් log වෙලා ඉන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කරන්න හදන්නේ අපේ hosting web server එකට අපි ඇඩ් කරන්න යන්නේ එහෙම නැත්නම් පොයින්ට් කරන්න යන්නේ අපේ DNS අලුත් ඩොමේන් එකේ. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ buy කරාට පස්සේ dashboard එකට ඇවිල්ලා DNS records අපේ server එකට පොයින්ට් කරන එක. ඉතින් ඊට කලින් කියන්න ඕනේ මේකේ price range එක දැන් 18%ක් tax එක වැඩි වුණානේ. ඉතින් මම පෙන්නන්නම් වැඩි වෙච්ච රේට් එක. ඉතින් මුලින් තිබ්බ රුපියල් 4000ක් වගේ තමයි ඩොමේන් එකක් අපි බයි කරන්න යද්දී. ඔයාලට මම මෙතන පොඩි එක්සැම්පල් එකක් ගහලා පෙන්නන්නම්. අපි බලමු මේ KKKK කියලා නිකන් එහෙම ඩොමේන් එක නැහැ. නැති වෙයි. බලමු මේ සර්ච් කරලා නැහැ එහෙම එකක් නැහැ. ඉතින් සාමාන්‍යයෙන් টপ ලෙවල් ඩොමේන් එක තිබ්බේ කලින් රුපියල් 4000කට. දැන් අර ටැක්ස් එකත් එක්ක රුපියල් 5000ක කියන්නේ රුපියල් 1000කින් වගේ මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. හරි. ඉතින් ඒ කිව්වේ ටැක්ස් එක ගැන. හරි. මේ තියෙන්නේ dashboard එක nic.lk එකේ. ඔයාලට පුළුවන් මේ manage domains කියන එකට යන්න. ඔයා අරගෙන තියෙන දැනට අරගෙන තියෙන මේ account එකේදී අරගෙන තියෙන හැම domain එකක්ම dashboard එකේ මේ manage domains කියන තැන පෙන්නනවා. ඉතින් මං දැනට මෙන්න මේ domains දෙක තමයි අරගෙන තියෙන්නේ. එකක් තමයි temisoft.lk අනිත් එක cloudstack.lk. ඉතින් මේ දෙකේ මේ යට cloudstack.lk කියන එක අපි point කරගෙන තියෙන්නේ. මේ උඩ එක තමයි point කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට point කරගන්න ඕන එක දැන් අපි යන්නේ උඩ එකනේ. උඩ එකේ මෙන්න මේ row එකේ actions යටතේ තියෙනවා modify domain කියලා button එකක්. ඒක click කරලා ඒ page එකට යන්න ඕනේ. දැන් මම manage domain කියන බටන් එක ක්ලික් කරලා ඔන්න මේ page එකට ආවා. ඒත් ඔයාලට පේනවා ඇති මේක register date එකේ වගේම expire date එකේ වගේම domain status මේ කියන්නේ අපි payment කරලා එයාලා ඔක්කොම කරලා register කරාට පස්සේ completed පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඉතින් මේකේ තියෙනවා tabs තුනක් මේ විදිහට general info DNS record manager user roles කියලා. તો ආ යන්න ඕනේ මෙන්න මේ DNS records manager කියන tab එක click කරලා. ඉතින් මෙහෙම ආවට පස්සේ මෙතන තියෙනවා current records ඒ වගේම approval pending ඒ වගේ tabs ටිකක්. ඉතින් හරි. ඉතින් දැන් මෙතනින් අපි බලමු current running records. මෙතන මොනවද records නැහැ. අපි දාලා නැහැ මේ අලුත් domain එකක්. බලමු approval pending records කියන එකේ මොනවා හරි තියෙද කියලා. හරි. මෙතන records මොනවත් නැහැ. ඒ වගේම add edit delete record කියලා tab එකක් තියෙනවා. හරි. අපි එන්න ඕනේ මෙන්න මෙතනට. මෙතන බලන්න you can add resource record in server. මෙතන අපේ server එකේ තියෙන detail add කරගන්න පුළුවන්. name server කියලා එකක් තියෙනවා වල පේනවා ඇති. මේක click කරාට පස්සේ this domain has resource records මේක අපි කලින් data මොනවා හරි අර කලින් option එකට දාලා තියෙනවා නම් ඒව නැති වෙනවා කියලා කියන්නේ. ඉතින් හරි. ඔයාලත් මෙන්න මේ name server කියන එකට මාරු වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ name server එක මොකක්ද කියලා අහනවා. මම කලින් add කරලා තිබ්බා මගේ server එකේ name servers කලින් domain එකට add කරද්දී. ඉතින් ඒවා තමයි මේ auto fill වෙන්නේ. ඉතින් records දෙකයි මගේ තිබ්බේ. ඉතින් මේ තමයි මගේ server එකේ තියෙන records. මේව මම මේ මුකුත් වෙනස් කරන්නේ නැහැ, change කරන්නේ නැහැ. IP address add කරන්නෙත් නැහැ. මෙන්න මේ name server දෙක add කරගෙන save කරගන්නවා. ඉතින් මෙතන තියෙනවා please enter OTP. හරි. මගේ phone number එකට ඒ වගේම Gmail එකට record එකක් ඒ කියන්නේ OTP code එකක් එනවා. ඒක දීලා verify කරන්න ඕනේ. ඉතින් ඔන්න මගේ phone එකට ආවා record එක 70යි 69යි 10. මම මේක verify කියන එක click කරනවා. ඉතින් ඒක click කරාට පස්සේ බලමු අපි redirect වෙන්නේ ඊළඟට මොන page එකටද කියලා. හරි. change successfully saved pending හරි for host masters approval.
ඉතින් අපි අපේ ඩොමේන් නේම් දෙක කියන්නේ නේම් සර්වර්ස් ඇඩ් කරගත්තා. එහෙම නැත්නම් පොයින්ට් කරගත්තා අපේ ඩොමේන් ප්‍රොවයිඩර්ට. ඉතින් එයාලා ඇප්‍රූවල් කරනකම් අපිට ඒක යූස් කරන්න බෑ. ඒ වගේම ඔයාලට පුළුවන් හොස්ටින්ග් ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාලට තියෙන වෙන සර්වර් එකක් නම් ඒ සර්වර් එකේ ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා මේකේ තියෙන විදිහට add or migrate a website කියන එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම මේ ඉන්නේ වෙබ්සයිට්ස් කියන ටැබ් එකේ හිටියේ. ඉතින් මෙතනින් අහනවා ඔයාගේ වෙබ්සයිට් එකේ ටයිප් එක මොකක්ද කියලා. ඉතින් ඔන්ලයින් ස්ටෝර් කරන එකක්ද එහෙම නැත්නම් බ්ලොග් එකක්ද බිස්නස් එකක්ද පෝර්ට්ෆෝලියෝ එකක්ද එහෙම නැත්නම් වෙනත් මොනවා හරි වගේ සිස්ටම් එකක්ද අපි හිතමු ලැරවල් ප්‍රොජෙක්ට් එකක් කියලා ඒ වගේ මොකක් හරි එකක්ද එහෙම තමයි මේ අහන්නේ. ඉතින් මම දැන් මෙතන බිස්නස් කියන එක තෝරගන්නවා. ඒකට ඒ කැටගරි එක අද කියන එක දාලා යන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතනදී create or migrate a website කියලා එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ migrate කියන එකට යන්න එහෙම නැත්නම් create new website දෙන්න. Start building your website with a WordPress and management system. ඉතින් ඔයාගේ එක WordPress එකක් නෙවෙයි නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතන කියලා තියෙන්නේ WordPress වගේ content management system වලට එයාලා මේ රෙඩි කරලා තියෙන platform එකක් තියෙනවා. ඉස්සරහදී අපිට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම migrate අපිට මොනවා හරි site එකක් දැන්නම තියෙනවා නම් අපිට ඒක migrate කරගන්න පුළුවන් මේ option එකෙන්. ඉතින් මම මේක කරන්න යන්නේ නැහැ. මොකද අලුත්ම site එකක් තමයි create කරන්න යන්නේ. මම හින්දා මේ new site කියන option එක තෝරා ගන්නවා. ඉතින් මෙතනදී අහනවා platform එකක් select කරන්න කියලා. එක්කෝ අපිට select කරන්න පුළුවන් WordPress එහෙම නැත්නම් hosting එකේම දෙනවා AI tool එකක්. මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා AI වලින් කොහොමද hosting වල site එකක් හදාගන්න කියලා ලේසියෙන්ම විනාඩි 5ක් විතර යන්නේ. ඉතින් ඔයාලා බැලුවේ නැත්නම් ඒකත් ගිහිල්ලා බලන්න. ඉතින් මේ තියෙන්නේ WordPress වලින් යනවා. ඉතින් ඇත්තටම මම මේ දෙකම නෙමෙයි use කරන්න යන්නේ මේ වෙලාවේ. ඒ නිසා මම skip I will start from scratch. ඒ කියන්නේ මෙතන දැන් ඔයා හිතන්නකෝ WordPress වලින් යන්න ඉන්න කෙනෙක් නම් මෙතනින්ම තෝරගන්න ඕනේ කියලා දෙයක් නැහැ. මෙතනින් skip කරලා ගිහිල්ලා පස්සේ තෝරගන්නත් පුළුවන්. මෙයාලා ලේසි කරන්න තමයි මෙහෙම දාලා තියෙන්නේ. ඉතින් මම skip කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අහනවා යාලා ඩොමේන් එකක් ඔයාලට තියෙනවද? ඔයාලට ඩොමේන් එකක් නැත්නම් මෙතන buy domain කියන එක ක්ලික් කරාට පස්සේ ඩොමේන් එකක් මෙයාලගෙන් මිලදී ගන්නත් පුළුවන්. අපි දැන් nic.lk එකෙන් ඩොමේන් එකක් ගත්ත නිසා අපි එකෙන් ගන්න යන්නේ නැහැ. use an existing domain කියන එක මම select කරනවා. ඉතින් කියන්න ඕන දේ තමයි දැන් මෙතනදී අපි point කරේ දැන් තමයි name servers change වෙලා නැතුව ඇති. ඉතින් මේක add කරාට සමහරට continue කරන්න බැරි වෙයි. බලමු අපි .lk මම මේක කන්ටිනියු කරනවා මගේ ඩොමේන් නේම් එක ඇඩ් කරගෙන බලමු. හරි. use an existing domain. හරි. use කරන්න පුළුවන් බලමු අපි use an existing හරි continue මේක තමයි ඩොමේන් නේම් එක. හරි. මෙතන දැන් අහනවා connect your domain set name servers. අර අපි කලින් ඇඩ් කරපු name servers තමයි මෙයාලා මෙතනින් දෙන්නේ. ඉතින් මෙතනින් provider කෙනෙක් තෝරගන්න පුළුවන්. මම මේ option එක කලින් අතරින් කරලා යාවේ. ඉතින් මෙතනින් තෝරන එක නම් තේරුම නැහැ. මෙයාලා මෙතන දෙන්නේ servers. දැන් GoDaddy වලින් ගන්න පුළුවන් domain names ඒ වගේම hostgate වලින් ගන්න පුළුවන් servers වගේම domain names namecheap ඔය හැම එකකින්ම domain names providers ලා තමයි මෙයාලා. හැබැයි මේ එකකින්වත් .lk ගන්න බෑ. nic හරි වෙන platform එකකින් තමයි .lk ගන්න වෙන්නේ. මෙයාලා දෙන්නේ .com.org ඔය වගේ ඒවා. ඉතින් අද කියන එක ක්ලික් කරලා domain provider අපිට ඕනනම් පුළුවන් domain provider එක නම මෙතන type කරන්න domains.lk හරි මොකක් හරි ඒක optional අනිවාර්යෙන් කරන්න ඕනේ නැහැ. ඒ නිසා මම skip කරනවා fill කරන්නේ නැහැ. ඊට පස්සේ කියනවා log වෙන්න කියලා වගේ domain provider ට. ඉතින් ඊට පස්සේ මෙන්න මේ DNS record දෙක name servers වල ඒවා අර අපි කලින් දාපු විදිහට දාන්න ඉතින් මම කලින්ුත් කරලා තිබ්බින්ද browser එකේ ඒවා save වෙලා තිබ්බා මේ දෙකේ නම. ඒ නිසා මේකෙම දුන්නා ආයෙමත් මේකෙන් copy කරන්න ආවේ නැහැ. ඉතින් ඔයාලා අලුතෙන් කරනවා නම් ඉස්සෙල්ලා කරන්න මේ server එකේ setup එක කරගෙන අර අතෙන් යන්න කලින් එතනින් කරලායි මෙතනට ආවේ. ඒකයි නිකන් දැන් හරිනම් කරන්න ඕනේ මම මේක complete කරන යන අතරේ මෙහෙම copy කරලා domain එකට මේකට දාන්න. ඉතින් මම කලින් තිබ්බනේ මේ fill කරලා තියෙන්නේ. ඒ නිසා තමයි ඒකම මම දුන්නේ.
ඉතින් ඊට පස්සේ පුළුවන් අපිට ඒ දෙක කරගත්තට පස්සේ කන්ටිනියු කරන්න. ඊට පස්සේ එච්චරයි. ඉතින් කනෙක්ට් කරාට පස්සේ ඊට පස්සේ යන්න පුළුවන් අපිට cPanel එකට. ඔක්කොම හරි දැන්. කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් මම මේ hosting එක කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට යන්න පුළුවන් website කියන එකට. website වල ඔයාලට පේනවා ඇති මේ domain not connected. මෙහිම වැටෙන්නේ අපේ server එකට තාම access හම්බ වෙලා නැහැ. domains LK වලින් මේක ටික වෙලාවක් යනවා මේ point වෙන process එකට. ඉතින් ඒකට වෙලාව දීලා අපිට පුළුවන් manage කියන එකට යන්න. ඉතින් manage කියන තැනට ආවට පස්සේ මේකෙත් manage යන්න. මෙතනදී තියෙනවා one website කියලා. හරි. හරි ඉතින් domain එක connect වෙලා නැහැ. මම මේ වීඩියෝ එක continue කරන්නම් domain එක connect වුණාට පස්සේ. ඉතින් එතකම් මේ සමහර resources load වෙන්නේ එහෙම නැහැ. ඉතින් ඒ නිසා වීඩියෝ continue කරන්නම් ඊට පස්සේ domain එක අපිට NIC වලින් approval දුන්නට පස්සේ. hello guys ඔන්න මේ අර වීඩියෝ එකේ මම නතර කරපු තැන තමයි දැන් continue කරන්නේ. මම දැන් මගේ server එකට log වෙලා ඉන්නේ. මේකේ මම hosting කියන තැනට යනවා. අපි කලින් දවසේ අර DNS change වෙන්න දාපු තැන ඉඳලා තමයි දැන් continue කරන්නේ. DNS change වෙලා දැන් තියෙන්නේ. අපි යමු අපේ domain එකට .lk කියන්නේ අපේ domain එක. හරි. මේකේ තියෙන්නේ temisoft.lk කියලා. ඉතින් මේ hosting එකෙන් free. එහෙම නැත්නම් automatically default දෙන web page එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ මම දැන් මගේ websites කියන තැනට මම යනවා. මේකේ අපිට බලා ගන්න පුළුවන් දැනට මේකට අවිල්ලා තියෙන website set එක. ඉතින් මේකේ temisoft.lk කියන එකේ manage යනවා. ඊට පස්සේ මම කරන්නේ මේ file manager කියන එකට යන එක. මොකද දැන් මම කරන්නේ static නිකන් HTML template එකක් මම download කරලා ඒක edit කරලා නිකන් తాවකාලිකව තමයි මේ file manager එකේ දැන් දාන්න යන්නේ. එහෙම නැත්නම් host කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ public HTML කියන folder එකට යන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ default කියලා එකක් තියෙනවා. ඇත්තටම මේ default කියන එක තමයි මේ run වෙලා තියෙන්නේ. ඔයාලට පේන්නේ මේ ඒක. ඉතින් මම මේ default කියන එකයි ඒ වගේම තව PHP ෆයිල් එකක් තියෙනවා. ඒ දෙකම delete කරගන්නවා මගේ server එකෙන්. ඊට පස්සේ මම මේක reload කරනවා. ඊට ඔයාලට බලා ගන්න පුළුවන් error message එකක් තියෙනවා 403 කියලා. හරි. ඊට පස්සේ මම කරන්නේ මෙතන තියෙනවා upload කරන්න ෆයිල් එකක්. එහෙම නැත්නම් මං ඉන්නේ දැන් මේ folder එකේ. ඉතින් මම කරන්නේ මේක මේ විදිහට minimize කරගෙන මේ assets folder එකයි ඒ වගේම අපේ අනිත් folder එකයි drag කරලා upload කරන්න යන්නේ. ඒත් ඔයාලට පේනවා ඇති මෙතන මේ uploading files upload වෙනවා පෙන්නනවා. files 120 ගාණක් upload වෙනවා. ඉතින් ඒකට යන MB ගාණ ඒ වගේම remaining time එකත් display වෙනවා. ඊට පස්සේ මේ file ටික මේ කියන්නේ මේ image file ඇත්තටම image files set එකයි JavaScript file set එකයි CSS style file set එකයි තමයි ඔය asset folder එකේ තියෙන්නේ. මම අතොල්ට ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන්නේ මේ font image JavaScript CSS මේ ටික තමයි ඔය තියෙන්නේ. ඉතින් ඔය ටික දාගත්තට මන්දි අපේ main index file එකක් දාගන්න ඕනේ. ඉතින් මම මේ file එකත් අපේ public folder එක ඇතුළේ ඔන්න දැන් දාගත්තා. ඊට පස්සේ මම කරන්නේ simply reload කරන එක. එතකොට එයා auto delete කරගන්නවා index file එක අපේ. ඉතින් දැන් ඔන්න host කරලා තියෙන්නේ simple විදිහට අපේ temisoft.lk කියන domain එකත් එක්කන් download කරලා edit කරගත්ත web template එකක්. මම මෙහෙම කළේ මෙතනට එන්න තියෙන්නේ ඇත්තට MERN stack වලින් develop කරන platform එකක්. තව ඉස්සරහට තාම develop කරන ගමන් ඒක තියෙන්නේ. ඉතින් තාවකාලිකව තමයි මේ web template එක මෙතන දාලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම තමයි වීඩියෝ එකක් create කරේ කොහොමද DNS change කරන්නේ සහ .lk domain එකක් කොහොමද මිලදී ගන්නෙ. මම ඒක මිලදී ගත්තේ ජනවාරි නෙමෙයි දෙසැම්බර් 31 මේ VAT එක tax එක අර වදින්න කලින් 118 වදින්න කලින් තමයි එතකොට රුපියල් 4000යි දැන් මම හිතන්නේ රුපියල් 5000ක් වෙනවා ලංකාවෙන් domain .lk domain එකක් 5000ක වගේ price එකකට යන්නේ.
ඉතින් මේ දැන් වෙබ් පේජ් එක අපේ හොස්ට් වෙලා තියෙන. ඉතින් මේක සරල මේ එකක්. මේක ඩේටාබේස් එක මුකුත් කනෙක්ට් වෙලා නැහැ. නිකම්ම ෆයිල් සෙට් එක තමයි අපි ඇඩ් කරගත්තේ අපේ සර්වර් එකට. ඉතින් හරිම සරල දෙයක් කරේ. ඉතින් මේක తాවකාලිකව තමයි දැනට මෙහෙම තියන්නේ. ඉතින් අපේ ඩොමේන් එක MD තිබ්බ හින්දා. ඉතින් එහෙනම් තව වීඩියෝ එකක් මම අරගෙන එන්නම් ලබන සතියේ මේ වෙලාවේ ආයෙ වෙලාවක් තිබුණොත් අනිවාර්යෙන් අරන් එනවා මේ සතියේත්. ලබන සතියේ වීඩියෝ එකක් අරගෙන එන්නම් කොහොමද ටෙම්ප්ලේට් එකක් එඩිට් කරගන්නේ, අනවශ්‍ය කැලේ අයින් කරන්නේ කොහොමද, අපිට ඕන නම් සෙක්ෂන් එකක් දාගන්නේ කොහොමද කියන වීඩියෝ ටික. ඉතින් මම මේ වීඩියෝ එක පබ්ලිෂ් කරන්න කලින් වීඩියෝ එකක් ඇඩ් කරා කොහොමද ටෙම්ප්ලේට් එක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහලින් ඒකේ link එක දාන්නම්. ඔයාලා ඒක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. ඒක බලලා ඔයාලට ඕන කරන ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක්.